guys, ඉතින් අද මම මේ වීඩියෝ එක කතා කරන්නේ Filmora use කරලා කොහොමද වීඩියෝ එකක් හදන්නේ කියලා. ඉතින් අද අපි කතා කරමු Filmora වලින් සරලම වීඩියෝ එකක් හදන ටෝනි හැමදේම කතා කරමු අපි. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න අනිවාර්යෙන් subscribe කරන්න, Instagram එක follow කරන්න. ඉතින් එන අපි බලමු කොහොමද Filmora එකෙන් හරියටම වීඩියෝ එකක් හදන්නේ කියලා. ඉතින් ඔයාලා මුලින්ම Filmora on කරගත්තාම ඔයාලා මෙන්න මේ විදිහට interface එක බලා ගන්න පුළුවන්. මුලින්ම ඔයාලා Filmora on කරපුවාම මෙන්න මේ විදිහට Filmora on කරගත්තාම අපිට මෙන්න මේ විදිහට interface එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට පේන විදිහට 16.9 wide screen කියලා මෙන්න මෙතන වැටලා තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා project එකයි කියන්නේ මම මේ විදිහින් හදපු project මේ Filmora use කරලා. මෙතන තියෙනවා open project new project කියලා. මෙතන තියෙනවා 10.9 wide screen කියලා. මේකට මේ V අකුර touch කරාම මෙතන ගොඩක් තියෙනවා. 1.1 Instagram වගේම ගොඩක් තියෙනවා. මෙතන cinema වල හදන්න පුළුවන් standard properties අන්න වගේ ඔක්කොම හදන්න පුළුවන්. ඉතින් 16.9 තමයි YouTube size එක කියන්නේ. හරි මම මෙතන 16.9 දාලා new project කෙනෙකුට එකපාරට touch කරනවා. Filmora on කරාම ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන drop to video clips and images audio එක කියලා මෙතන ඔයාලා double click කරන්න. ඊට පස්සේ ඔයාලා මේ විදිහට වැටේ. ඔයාගේ මම මෙතන මුලින්ම on කරද්දි මෙන්න මෙතන තමයි තියෙන්නේ. අපිට පුළුවන් මේ open එකෙන් දැන් double click කරලා මේක දැන් මෙතෙන්ට ගන්න. ඉතින් ගොඩක් වාසි තියෙනවා මම ඔයාලට දැන් කියලා දෙන්නම්. හරි අපිට ඕනේ videos ටික අපි දැන් මෙන්න මෙතෙන්ට import කරගන්න ඕනේ. මම මෙතන මට ඕන ටික drag කරලා එතන දාගන්නවා. මම ඔයාලට මේව දාන විදිහට කියලා දෙන්නම්. මම මේ green screen ඊතලයක් ගන්න. මේක ඔබාන ඉඳලා එතන double click කරලා ඔබාන ඉඳලා මෙහෙම අදගෙන ආවිල්ලා මෙතනින්ට ගෙනලා අතාරනවා. නැත්නම් අපිට උල මෙතන ගොඩක් ගන්නවා නම් double click කරලා මෙන්න මේ විදිහට ඊතලයක් හදාන මේ විදිහට ගන්න පුළුවන්. මම green screen මේ විදිහට චුට්ටක් දැන් ඔයාලට අරන් පෙන්නන්න. හරි ඊට පස්සේ අපිට තියෙනවා මෙන්න මෙතන සින්දුවක් දාන්න. මම මෙතන සින්දු තෝරගන්න මම මෙතන background music එක මෙතන තෝරගන්නවා. මේ විදිහට මම හැමදේම මට ඕන දේවල් ටික මම දැන් මෙතන තෝරගන්න. හරි මේ විදිහට ඔයාලා හැමදේම import කරගන්න මෙතෙන්ට. photos පාව පුළුවන් අපිට ඕනම දෙයක්. හරියන්නේ මෙන්න මේ විදිහට මෙතන දැන් මම ඕනම දේවල් ටික import කරගත්තා. ඉතින් ඔයාලා පළවෙනි රෝන් එක කියන්නේ මෙන්න මේ මගේ intro එක මම මේක double click කරලා ඇදගෙන ඇවිල්ලා මෙන්න මේ file එක මෙතන දානවා. ඊට පස්සේ ඔයාලා මෙතන 1920 කියන මෙන්න මේක දාලා දෙන්න. හරි ඔයාලට පේන දේවල්නේ යට sound තියෙනවා. මෙන්න මෙතන උඩ තියෙන්නේ එක එක medias දාන්න. මෙතන ඔයාලට පේන තීරක් වගේ එකක් තියෙනවා. මේකට රේස් එක ගෙනල්ලා double click කරලා ඔයාලා මේ විදිහට අදන් එන්න. ඒතර ඔයාලට පුළුවන් මේක සද්ද උපරිම. මම මේක පොඩ්ඩක් අඩු කරලා ඔයාලට දාලා පෙන්නන්න. එතකොට එන සද්ද බලන්න. හරි ඔයාලා මෙන්න සද්දෙන් එනවා. මම මේක එහෙම අඩු කරනවා. හරි ඉතින් අඩු කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඕනේ වීඩියෝ ක්ලිප් එක විදිහට import කරන්න. මම subscribe 100ට මම දාපු වීඩියෝ එක දෙන්න අරගෙන ඉඳලා දාගන්නවා. effect ගැනීම අපි කතා කරමු අද වීඩියෝ එකේ. මේ විදිහට ඔක්කොම play වෙනවා. අපිට දැන් ගන්න ඕන නම් මෙන්න මේ timeline එක මෙන්න මේ වගේ තැනකට ගන්න එකවරම අපිට දැන් මෙන්න මේ අංක ටික උඩින් මෙතෙන්ට ගෙනල්ලා මේක එකපාරට ටච් කරන්න. එතකොට මේ විදිහින් මෙතෙන්ට හරි අපිට පුළුවන් දැන් මේක ප්ලේ කරලා බලන්න. හරි දැන් මම කියලා දෙනකොට background music එක දාන්න විදිය. ඔයාලට ඕනේ background music එක මෙතනින් තෝරගන්න. මම ඒක අදගෙන මෙතන පළට දාලා මේකේ සද්දය අඩු කරගන්න හොඳටම ඕනේ. ටක් විතර චුට්ටක් විතර මේක දාන්න. හරි ඒ විදිහට දාලා අපිට පුළුවන් මේක කපා ගන්න. ඉතින් මේ විදිහට මෙතෙන් ඇදගෙන ඇවිල්ලා මෙන්න මෙතෙන්ට ගෙනල්ලා මෙන්න මේ කටිර දෙක පාට ටච් කරලා මේක කපලා මෙන්න මේක select කරලා computer delete button එක click කරලා delete කරන්න. එහෙම නැත්නම් උඩට right click කරලා delete කෙනෙකුව දීලා delete කරලා දාන්න. හරි මෙච්චර දැන් අපේ මේ කැල්ල උනේ. හරි දැන් අපි ෆොටෝ එකක් එම දාගන්න විදිය බලමු. ඉතින් ෆොටෝ එක අරගෙන අපිට ඕන වීඩියෝ උඩින් දාන්න. අපිට වීඩියෝ එකේ කෙන වීඩියෝ එක ප්ලේ වෙන තුර ෆොටෝ එකක් දාන්න ඕන නම් අපිට පුළුවන් මේ විදිහට අදගෙන ඇවිල්ලා උඩ ටයිම් එකට දාන්න. මම මෙතෙන් විතර දාගන්න මෙන්න මේ විදිහට. දැන් මේක ප්ලේ කරලා බලමු. අල්බන් මේ ෆොටෝ එක වටනවා. අපිට පුළුවන් මේක මෙතනින් ටච් කරලා ෆොටෝ එක ගාන්න ඇඩ්ජස්ට් කරගන්න අපිට ඕන විදිහට. මෙන්න මේ විදිහට ඕන විදිහට ඇඩ්ජස්ට් කරගන්න හැකියාවක් තියෙනවා. මෙන්න මේ විදිහට. හරි. ඔයාලට මේ ෆොටෝ එක වැටලා තියෙනවා තප්පර 5යි. නමුත් අපිට මේක දික් කරගන්න ඕන එකපාරට ටච් කරලා
අන්න විදිහට මෙතෙන්ට ගෙනල්ලා අදගෙන ඕන තරම් හදලා ගන්න මේ විදිහට හදලා. මම ෆොටෝ එක දැන් රිමූව් කරලා දාන්නම් මෙතනින්. අපිට පුළුවන් ඕනේ දේවල් අන්ඩු කරන්න කර්ල් ඉසෙට් දෙන්න. නැත්නම් ඔයාලා පුළුවන් මෙන්න මෙතන බටන් එක ක්ලික් කරලා අයින් කරලා දාන්න. හරි. දැන් බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකත් ඔක්කොම දාගෙන හරි ඉවරයි. හරි යන්න අපි දැන් බලමු ඊළඟ කොටස මේකේ ඉෆෙක්ට් එහෙම. මෙතන උඩ වලට බලා ගන්න පුළුවන්. උඩ ගැන කතා කරමු අපි දැන්. මෙතන ඔඩියෝ කියලා තියෙනවා. ඒක පුළුවන් අපිට ඔඩියෝස් ගන්න මෙතන තියෙන. මෙතන තියෙන සවුන්ඩ් ඉෆෙක්ට් කියලා කන්න එක ටච් කරපුවම අපිට ගොඩක් ඉෆෙක්ට් මෙතන ලබා ගන්න හැකියාවක් තියෙනවා. මෙතන ටිකක් ඉෆෙක්ට් ආවා. නිකන් තත් දෙපාරක් ටච් කරලා අපිට අහන්න පුළුවන්. වගේ ගොඩක් ඒවා තියෙනවා. මෙන්න මේ වගේ. ඔන්න වගේ ඕන තරම් අපිට තියෙනවා. හරි අපි මෙතනින් පොඩි මේකක් දාන්න බලමු. ඉඳගෙන ඇවිල්ලා අපිට පුළුවන් මේක මේ කැමතිනම් දාන්න. ඉතින් ඔයාලට යාළුවනේ දැන් මෙතන මේ අර මියුසික් එක කැඩෙනවා නම් මේක දාලා අපිට පුළුවන් මේක මේ විදිහට පල්ලෙකට දෙන්න ඇවිල්ලා පල්ලෙහා මේ ට්‍රැක් එක දාන්න. කවදාම මේ කුඩ ට්‍රැක් එක වල දාන්න බෑ මොකද සවුන්ඩ් වල තියෙන පල්ලෙහා ට්‍රැක් දෙකක් වගේ තමයි. ඒකෙන් අපිට ට්‍රැක් එක දාගන්න පුළුවන් මේ විදිහට. අර එහෙනම් ඒක සමහරවිට මම මේ ඔක්කොම අඩු කරන්න. ඇහෙනති වලට එක. හරි මෙතන වලට ඇහෙන්නේ මෙතන පුළුවන් ටයිටල්ස් කියන එක කතා කරලා ටයිටල් ගොඩාක් මෙතන බලා ගන්න හැකියාවක් තියෙනවා. අපිට ඕන ටයිටල් එක මෙතෙන්ට නිකන් දාලා පෙන්නන්න මේකේ ටයිටල් එක. මේ වගේ පුළුවන් මේ වගේ ටයිටල් එකක් දාගන්න හැකියාවක් මෙතන තියෙනවා. අයින් කරලා දාන්න. මේකේ අපිට ටයිටල් ගොඩක් තියෙනවා. මෙතෙන් වගේ දාන්න මෙන්න මේක. හරි. ඔන්න අපිට යුව ටයිටල් එක කියලා අපිට මෙතන ඩබල් ක්ලික් කරලා මේ විදිහට ඉතින් ඔයාලට ෆිල්මෝරා ගැන තව ටිකක් අවබෝධයක් ගන්න පුළුවන්. මගේ වීඩියෝ එකක් කරා මම ලිරික්ස් ටයිප් කරන වීඩියෝ එකක් හදනද ඔයාලා එකත් බලන්න. ඉතින් මෙතන අපිට පුළුවන් දැන් subscribe කියලා වගේ දාන්න. subscribe කියලා දාලා මෙන්න මෙතන පුළුවන් අපිට size එක වැඩි අඩු කරගන්න. මම මේ විදිහට 28 වගේ දාලා ඉතින් පුළුවන් අපිට font එක හදාගන්න. මෙන්න මේක දාලා නම් මම font එක ඊට පස්සේ මෙතන adventure කියන එක ටච් කළා. ඔයාලා adventure ඇතුළට යන්න. ඊට පස්සේ මෙතන animation වලට ගිහිල්ලා කැමති animation එක මෙතන add කරන්න. මම මෙතන random දානවා. ඊට පස්සේ මෙතන customize කියලා ගිහිල්ලා ඔයාලා පුළුවන් මෙතනින් කැමති ෆොටෝ එකක් මෙතන color එකක් add කරගන්න. මෙතන පුළුවන් bold දාන්න. ඒ වගේ මෙතනින් add කරන්න පුළුවන්. කැමති font එකක් දාලා හදා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වටේ තියෙන border එකත් අපිට පුළුවන් කැමති color එකකට හදනවා. color පාට මෙතන හදනවා. මෙතන double click කරලා ඕනම දෙයක් වල මෙතන දාන්න පුළුවන්. මම මෙතන නිකන් අකුරු ටිකක් දාන්න. හරි. දැන් ඇනිමේෂන් උත් ඔක්කොම රෙඩි. අපි දැන් මේක අපි කැලේ ප්ලේ කරලා බලමු. අන්න විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. තප්පර පහක් වෙනවා. මම කිව්ව විදිහට කලින් මේ ජෙස් කරලා හදාගන්න මේක හැකියාවක් ඔයාලට තියෙනවා. හරි. අපි ඒක අයින් කරමු. ඊට පස්සේ අපි මෙතන ට්‍රාන්සිෂන් කියලා තියෙන අන්න ඒක උඩ එකපාර ටච් කරන්න. මොඩිෆයි කරලා දාන්න. ඊට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේක ටච් කරලා ඔයාලට පුළුවන් ට්‍රාන්සිෂන් ඔක්කොම ටික මෙතනින් බලා ගන්න. මෙන්න ගොඩක් ඔයාලට මෙතන බලා ගන්න හැකියාවක් තියෙනවා. මෙතන ඩබල් ක්ලික් කරලා අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේක ට්‍රාන්සිෂන් දාලා බදිලා දෙන. එතන සුපිරියව තියෙනවා. මමත් මේ සමහරව දැන් දැක්කේ. මෙන්න මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. කපලා දානවා වගේ. ඒතරම සුපිරි ෆිල්මෝරා කියන්නේ එඩිට් කරන්න මම රෙකමන්ඩ් කරන හොඳම software එක තමයි ෆිල්මෝරා. මේ විදිහට ට්‍රාන්සිෂන් වලට කැමති එකක් තෝරගෙන මෙන්න විදිහට අදගෙන අවිල්ලා මෙන්න මේ වගේ තැනකට දාන්න. ඒ වගේම ඔයාලට මතක් කරගන්න ට්‍රාන්සිෂන් දානකොට ඔයාලගේ ඕනම වීඩියෝ එකකට වීඩියෝ දෙකක් එකතු වෙන තැනට දාන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලට දැන් වීඩියෝ එකක් මැදට වගේ මේක දාන්න ඕන. එතනින් කට් කරලා ඔයාලට දාන්න වෙන්නේ. එහෙම නැත්නම් මේක දාන්න කියවන්න මම දැන් මෙතෙන් දාන්න බලන්න. මැදට දාන්න මට විදියක් නැහැ. මෙන්න මෙතෙන් තමයි වැටෙන්නේ එක. කොහොම කරත් වැටෙන්නෙම නැහැ. ජොයින්ට් එකකට තමයි මේක වැටෙන්නේ. හරි අපි දැන් මේකට බලමු දාලා. ඔයාලා දැන් ලස්සනට වැටුණා. හරි. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතන උඩ ඉෆෙක්ට් කෙනෙකුට ටච් කරලා ඉෆෙක්ට් වලට එන්න. මෙතන තියෙනවා මෙන්න මේ පළවෙනි එක ඔයාලා මෙතන ඇදගෙන ආවිල්ලා දාලා බලන්න.
ඔයාලට මෙතන අපිට බොඳ කරන්න හැකියාවක් තියෙනවා. මම මෙන්න මේක ටච් කරලා මෙතන ඔන් ටේබල් ටික බොඳ කරන්න මම මේ 100 කියන එක බොඳ කරනවා දැන්. ඒකත් ඔයාලට පුළුවන් මතක තියාගන්න ඕනේ අනිවාර්යෙන් මෙන්න මේක හදනකොට. මෙන්න මේ යටින් තමයි ටයිම් එක අඩු වැඩි කරන්නේ. අපිට මුළු වීඩියෝ එකම වගේ කැලලක් බොඳ කරන්න ඕන නම් මේක අදගෙන ඇවිල්ලා සෝරි මෙන්න මේ විදිහට මෙන්න මේක අරගෙන ඇවිල්ලා වීඩියෝ එකටම දාන්න ඕන මේ විදිහට. ඊළඟට වීඩියෝ එක තනි කරම දිගටම යනකම් මම ඔක්කොම හොඳයි වීඩියෝ එකේ. මම ගයින් කරලා දාන්නම්. හරි ඊළඟට අපිට බලන්න පුළුවන් තව ගොඩක් ඒවා තියෙනවා මෙතනින් ඔයාලට ඒවා බලන්න පුළුවන්. විදිහට දෙපාර ටච් කරලා ඒ කියන්නේ මේ හිතලා එපා. මම මෙතනින් දාන ලකුණ එපා දෙපැත්ත දෙපාර ටච් කරන්න. මේ විදිහට කොට් කරලා වගේ පොට්ටාසන ඉෆෙක්ට් තියනවලුනේ බොරු නෙවෙයි කියන්නේ. මේ වගේ ඩබල් ඉන්නවා වගේ සුපිරි ඉෆෙක්ට් තියෙනවා. මම ඩවුන්ලෝඩ් කරන්න තමයි තියෙන්නේ. මට ඩවුන්ලෝඩ් කරන්න මම කනෙක්ෂන් එක මම ගන්න දැන් මේ වගේ ගොඩක් දේවල් වල බලන්න පුළුවන්. මම එක මෙතන දාන්නම් මේ විදිහින් එකමට ඔයාලට පෙන්වන්න ඕන නිසා අන්න ඔය විදිහ ලස්සනට මේක අපිට බලන්න පුළුවන්. මේ විදිහට අපිට උනම් වීඩියෝ එක හදලා ගන්න. මෙතන මෙන්න මේක ටච් කරගාම අපිට උනම් මෙන්න මේ වගේ ගොඩක් දේවල් බලා ගන්න. මෙතන ඊතල වගේ මේක නෑරන ගොඩක්ම තියෙන ඩවුන්ලෝඩ් කරන්න මේකේ දේවල් අපිට හම්බෙන්නේ ඩවුන්ලෝඩ් නැතුව හම්බෙන්නේ මෙන්න මේ හાર્ට් එක විතරයි. මෙන්න මේ හાર્ට් එක විතර අපිට මේ ඩවුන්ලෝඩ් කරලා හම්බෙන්නේ. මෙන්න මේ විදිහට ඒකත් අපිට බලන්න හැකියාවක් තියෙනවා. යාළුවනේ ෆිල්මෝරා ගොඩක්ම වැදගත් වෙන්න අපිට ඒ කියන්නේ මම ඔයාලා ෆිල්මෝරා ගැන හැඳින්වීමක් කරන්න. ෆිල්මෝරා ගොඩක්ම වැදගත් වෙන්න අපිට ඉෆෙක්ට් වලින්. ඉතින් ෆිල්මෝරාගේ සුපිරිම ඉෆෙක්ට් තියෙනවා. ඔයාලා ඉෆෙක්ට් වලට ගිහින් බලන්න මම ෆිල්මෝරා වල ගොඩක් දේවල් අරන් එන ඩබල් ඇක්ටින් ග්‍රීන් ස්ක්‍රීන් රිමූව් හැමදේම ගේන්න. ඉතින් අනිවාර්යෙන් අපේ සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මේගේ වීඩියෝ. ඒ වගේම ෆිල්මෝරා එඩිට් කරන හොඳම එකක් software එකක් විදිහට මම ඔයාලට රෙකමන්ඩ් කරනවා. ඒ වගේම යාළුවනේ අපිට ෆිල්මෝරා එකෙන් ෆිල්ම් උනත් හදන්න පුළුවන්. හරි. ඉතින් අපි බලමු ස්ප්ලිට් ස්ක්‍රීන් කියන එක. මෙතන මේ වගේ ගොඩක් දේවල් අපිට බලන්න පුළුවන්. මම නිකම්ම ටිකක් මේ විදිහට ඇදලා යනවා මෙතෙන් දාන්න. දැන් ටිකක් play කරලා බලමු අපි මොකද වෙන්නේ කියලා. හරි. මම මේ ස්ප්ලිට් ස්ක්‍රීන් එක ඩිලීට් කරගන්න මෙන්න මේ විදිහට. හරි. හරි යාළුවනේ අපි දැන් මේක හදාගෙන ඉවරයි. මෙන්න මේ විදිහට එඩිට් එක දාන්න පුළුවන් අපිට ඕන විදිහකට ෆිල්මෝරා ඩවුන්ලෝඩ් කරලා බලන්න මේක කරන්න නම් මම දැන් thank for watching එකක් දානවා දැන් thank for watching එකක් මම සාමාන්‍ය වීඩියෝ හැම එකකටම වගේ දානවා දැකලා ඉතින් මම thank for watching දානවා වීඩියෝ එකකට මෙන්න මේක අපිට පුළුවන් එකවරම කෙලින්ම ඇදගෙන ඇවිල්ලා මෙන්න මේ විදිහට එකවරම කෙලින්ම ඇදගෙන ඇවිල්ලා අපිට පුළුවන් මේක ටයිම්ලයින් එකට අපිට පුළුවන් ටයිම්ලයින් එකට මේකවර ඇදගෙන ඇවිල්ලා මෙතනින් දාන්න මම මේ ටයිම්ලයින් එකට දාගන්න හරි සෝරි දෙකක්ම වැටිලා මේක මේකේ ලවරට දාලා මෙන්න මේ විදිහට අපි දැන් මේක එඩිට් කරලා ඉවරයි ඔය විදිහට අපිට ඕනම දෙයක් මෙතන ඇඩ් කරලා මේක හදාගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට අන්තිමටම කියන්න දෙයක් තියෙනවා. ඉතින් යුනිටිලේට් කියලා තියෙනවා මෙන්න මෙතන තප්පර 59 ප්‍රොජෙක්ට් එක සයිස් එක කියලා මෙතන අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ තව දේවල් කියන්න තියෙනවා ඔයාලට. මෙන්න මෙතන මේක ටච් කරලා අපිට පුළුවන් ස්මූත් ප්ලේ එකක් ලබා ගන්න. මම දාන්නේ නැහැ දැන් මොකද මෙතන. ඒ නිසා අපිට පුළුවන් යාළුවනේ ටැග් දාගන්න. ඒ කියන්නේ දැන් මෙන්න මේ හරියට මෙතන තියෙන කැලලට තව වොයිස් කැලල දානවා. අපි මෙතන කපන්නත් බෑ අපිට. සබ්‍රොමේ ටැග් එක එතෙන් ඇඩ් කරගන්න. ඒ වගේ මෙතන වොයිස් රෙකෝඩින් අපි ටච් කරලා වොයිස් රෙකෝඩ් එකක් දෙන්න පුළුවන්. මම දැන් දෙන්නේ නැහැ නෑ මොකද වොයිස් රෙකෝඩ් මට දැන් දෙන්න බෑ මොකද මම මෙතන වොයිස් එක පාවිච්චි කරන නිසා. අපි මෙන්න මේක ගැන කතා කරමු. මේකෙන් අපිට පුළුවන් ඔන්තන ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. කියලා මට දැන් මෙතන ඕනගෙන මෙතන ස්ක්‍රීන්ෂොට් එක මෙතනින් ගහන්න පුළුවන් අපිට. ලොකු ස්ක්‍රීන් දදා ගහන්න ඕනේ. යටින් එතකොට අපිට මේක වැටෙනවා. අපිට පුළුවන් ඒක ගන්න. හරි. ඉතින් යාළුවනේ අපිට පුළුවන් මේක ලොකු ස්ක්‍රීන් එකට දාලා මේක බලා ගන්න. එඩිට් එක ඉවර වෙන කලින් දැන් යාළුවනේ අපිට අන්තිම වශයෙන් තියෙන මෙන්න මෙතන එක්ස්පෝර්ට් බටන් එක ටච් කරන්න.
හරි ඊට පස්සේ ඔයාලා මෙතෙන්ට එනවා. මෙතනින් ඔයාලට තියෙන setting කියලා icon එකක්. ඔයාලා මෙන්න මේ setting වලට යන්න. ඊට පස්සේ මෙතන තියෙනවා quality කියලා එකක්. මෙතන better bets good කියලා තියෙනවා. ඔයා මම නම් good තමයි quality දාන්නේ. මෙතන resolution එක තියෙනවා අපිට ඒක 720ට හැම හදාගන්න පුළුවන්. අන්න එකමට තිබ්බ විදිහට දානවා. ඊට පස්සේ මෙතන okay කියන දීලා අපිට මෙන්න මේක අපේ PC එකට ගන්න පුළුවන්. මෙතන වල වෙන MB 15 කියලා මේක. මම full HD තමයි මේක ගන්න. මෙතනින් පුළුවන් අපිට නම දාන්න මේකට. මම මෙතන නමක් දාන්න. හරි මේකෙත් දාලා නිකන් ටිකක් දාන්න. හරි. ඊට පස්සේ මෙතනින් අපිට පුළුවන් save වෙන ෆයිල් එක දාන්න. මෙතනින් පුළුවන් මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. මෙතනින් ඔයාලා export button එක පාට touch කරලා මේක ඔයාලගේ device එකට export කරගන්න. ඔයාලට වෙන දැන් export කරන ඉක්මනටම guys මම ඔයාලට දැන් export කරන්න යන්නේ නැහැ මොකද මේක වෙලා යන නිසා වැඩේට මම ඔයාලට නිකම්මට මේ වීඩියෝ එක play කරලා පෙන්නන්න අපි edit කරපු එක. හරි යාළුවනේ ඉතින් වීඩියෝ ගැන මොකද දෙන්න අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න ඔයගේ channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න මේ වගේ වීඩියෝ බලන්න. ඉතින් මේක තමයි අද මගේ software එක මම පාවිච්චි කරන. ඉතින් අපි තවත් ටික ගහමු. thank you.